මේ වාගේ ලස්සන උදේක පාන්දරින්ම අවදි වුණාම හිතට දැනෙන්නේ හරීම ප්‍රබෝධමත් ගතියක්. අද දවසට පුංචි විශේෂයකුත් තිබුණා. අද මව්වරුන්ගේ දිනය සමරන දවස. දැන් ජීවිතෙන් භාගයක් විතර කිට්ටු වෙන්න අම්මා කෙනෙක් වෙලා ඉන්නකොට ඕක ඉතින් ආයේ අලුතෙන් දවසක් ඕනෙද සමරන්න කියලාත් හිතෙනවා. අපේ ගෙදර අය මාව සර්ප්‍රයිස් කරන්න කියලා ඉවර වෙලා ලන්ච් එකට එක්කන් යන්න කියලායි ලෑස්තිය. මට ඒක වටින් ගොඩින් දැනගන්න හම්බ වුණා. ඒ වුණාට ඉතින් හරියටම දන්නෙත් නෑනේ. අම්මාවරුන්ගේ දිනය වුණත් මං අම්මනේ. ඉතින් කෑම ටික දවල්ට මං කොයි එකටත් හදන්න පටන් ගත්තා. වැඩ වගේක් කරගන්න තිබිච්ච නිසා මහත්තයාත් උදේම එළියට ගියා. අම්මා කෙනෙක් වුණත් නොවුණත් අපි කාටත් තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපේ හිතට දැනෙන විදියට, අපිට අපිව දැනෙන විදියට, අපිට කැමති කියලා හිතන විදියකට කාටවත් කරදරයක් නොවෙන්න ජීවත් වෙන්න තියෙන ප්‍රශ්න ටික විසඳගන්නේ කොහොමද කියලා. අපේ මේ ජීවන පැවැත්මට ගොඩාක් අයගේ බලපෑම් තියෙනවා. අපි අපිට හොඳයි කියලා, හරි කියලා ගන්න තීරණවලට ගොඩක් අයගේ බලපෑම් තියෙනවා. සමහර අය ඒවට එකඟයි, සමහර අය ඒවට එකඟ නැහැ. අන්න ඒ විදිහට අපේ සිතුම් පැතුම් එක්ක අපි හරි කියලා හිතන දේවල්, වැරදි කියලා හිතන දේවල් එක්ක අනිත් අය හරි කියලා හිතන, වැරදි කියලා හිතන දේවල්, ඒගොල්ලන්ගේ සිතුම් පැතුම් එකතු කරගත්තාම අපිට මහා කැළඹීමකට හිතපත් වෙලා තියෙනවා කියලා දැනෙනවා. අපි කියන්නේ කන්ෆියුෂන් එකක තියෙනවා කියලා. හරියටම හිතා ගන්න බෑ මම මේ කරන දේ හරිද වැරදිද කියලා. සමහරක් වෙලාවට ලෝකේ ඉන්න අනිත් අයටත් කලින් අපි අපිව ජජ් කරගන්නවා. අපිට කිසි දෙයක් කරගන්න බෑ, අපේ ජීවිතේ හරියට හදාගෙන නෑ, ඔන්න ඔය වගේ දේවල් කියලා හිතලා අපි අපිවම පහතට ඇදලා දාගන්නවා. මේ දේවල් වලට මූණ නොදීපු කෙනෙක් නැති තරම් ඇත්තටම. ඒකට හේතුව අපි ගැන හරියටම අවබෝධයක් අරගෙන නැති එක. ලෝකය ඔහේ ගහගෙන යන පැතිවලට අපි අපිව ගහගෙන යන්න ඉඩ දීලා. සමහර වෙලාවට ඉස්කෝලෙන් හරි කියලා හිතෙන දේ කරනවා. තවත් සමහරක් වෙලාවට ගෙදර දෙමව්පියෝ, වැඩිහිටි සහෝදරයෝ හරි කියලා කියන දේ කරනවා. තවත් සමහරක් වෙලාවට යාළුවෝ හරි කියලා කරන දේ කරන්න යනවා. ඔන්න ඔය විදියට එක එක දේවල් කරන්න ගිහිල්ලා අපේ ජීවිතය අවුල් වෙලා යනවා. එතකොට තමයි හිතා ගන්න බැරි වෙන්නේ මොකක්ද කරන්නේ, කොහෙන්ද පටන් ගන්න කියලා. ඉතින් හදිසියෙ හරි ලන්ච් එකකට ගියොත් රෑ කෑමටත් ගන්න පුළුවන් වෙන්නේ කියලා හිතලා ටිකක් ලයිට් මීල් එකක් තමයි හැදුවේ. ඊට පස්සේ මම නාගෙන එහෙම පල්ලෙහාට එනකොට මගේ මහත්තයා ගෙදර ආවා මල් එකකුත් අරගෙන. මල් කියන්නේ නම් ඉතින් ඕනෙම වෙලාවක මාව සතුටටපත් කරන දෙයක්.
ඉතින් කොහොම හරි ඔන්න අපි යන්න පිටත් වුණා. මේ යන්න තෝරගෙන තිබිලා තියෙන තැන මං හුඟා කාස තැනක්. කාලෙක ඉඳලා යන්න ආසාවෙන් හිටිය තැනක්. මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ ඇත්තටම middle of nowhere. කියන්නේ rural Victoria, මෙල්බර්න් වලින් පැය එකමාරකට කිට්ටු වෙන පැය විනාඩි 20ක් විතර ඈතින් පොඩි ගමක කැලයක් මැද්දේ තියෙන ලස්සන රෙස්ටොරන්ට් එකක්. ඉතින් අපි තව ටිකක් කතා කරමුකෝ අපේ හිත ගැන. ඉතින් ඔන්න ඔය විදියට එක එක්කෙනාගේ අදහස්, එක එක්කෙනාගේ කැමැති අකමැතිකමුත් උස්සගෙන අපි අපේ ජීවිතය දිහා බැලුවම අපේ ජීවිතේ සාර්ථක නෑ, අසාර්ථක වෙලා, මහ දුක් ගොඩක්, මට වැරදිලා කියලා තමයි හිතෙන්නේ. ඉතින් මං ඔයාට ආරාධනා කරනවා අද චුට්ටක් නැවතිලා බලන්න. අරයට මෙයාට ඕන විදිය නෙවෙයි. ලෝකය ඔයාගෙන් බලාපොරොත්තු වෙන දේත් නෙවෙයි. සමහරක් විට ඔයාගේ හිතේ කාලෙන් කාලයට තිබුණු හීනත් නෙවෙයි. ඇත්තටම මෙන්න මේ වෙලාවේ, හරියටම මෙන්න මේ වෙලාවේ ඔයාට මොකද ඔයා ගැන හිතෙන්නේ? ඔයාට ගෞරව කරගන්න පුළුවන්ද? ඔයාට ඔයා ඉන්න විදියට ඔයාව පිළිගන්න පුළුවන්ද? මෙන්න මේ ප්‍රශ්නවලට උත්තරේ ඔව් කියලා ඔයාට හිතෙනවනම්, ඒ වගේම ඒක 100ට 60ක විතර පොසිටිව් උත්තරයක් නම්, ඔන්න ඔතන ඉඳලා ඔයාට දැන් ජීවිතය හදාගන්න පටන් ගන්න පුළුවන්. 50%කට වඩා 60කට වඩා අපිට අපිව පිළිගන්න පුළුවන් කියන්නේ ලොකු දෙයක්. ඔන්න ඉතින් අපි දැන් එතෙන්ට ඇවිල්ලා බෙල් එක හිම ගහලා ඇතුළට ගියා. මං ඉතින් ආසාවෙන් ඉපිල ගිහින් තමයි හිටියේ. මේ බලන්නකෝ, හරි පරණ තැනක්. මේක කරගෙන යන්නේ අවුරුදු 78ක කාන්තාවක්. එයාගේ උදව්වට තවත් අවුරුදු 70 ගණන් වල වගේ කාන්තාවන් දෙන්නෙක් ඉන්නවා. එයාගේ පුතත් සමහර වෙලාවට එයාට සහයෝගය දෙනවා. මේ රෙස්ටොරන්ට් එකේ උයන එළවලු වර්ග ගොඩාක් ඒගොල්ලන් එතන තමයි වවන්නේ. ලොකු අත්තක්. එයාගේ මහත්තයා එයා විසින්ම තමයි මේ මේස පුටු හදලා තියෙන්නේ. මේ රෙස්ටොරන්ට් එකේ බිල්ඩින් එකේ භාගයක් විතර එයා තනියෙන් හදලා තියෙන්නේ. එයාගේ මහත්තයා දැනට අවුරුදු 5කට කලින් නැති වෙලා. කෑම හරිම රසයි. මේ ඉන්නේ මේ රෙස්ටොරන්ට් එකේ ඕනර්. හරි කෝසි වයිබ්ස් තියෙන්නේ. දෙදස් 9 මේ පැත්තට ආපු බුෂ් ෆයර් එකකට උදව් කරන්න ආපු ෆයර් ෆයිටර්ස්ලට 160 දෙනෙකුට දවස් 27ක් මේ ලේඩි සල්ලි 7-5ක්වත් ගන්නේ නැතුව 3 වේලම උයලා කන්න දීලා. වොලන්ටියර්ස්ලා ගමේ ඉන්න ගොඩාක් ඇවිල්ලා යට උදව් කරලා තියෙනවා. ඒ කට්ටිය ඒ කාලේ ඈතට පයින් ඇවිදගෙන ගිහිල්ලා එළවලු කොරටු තියන අයගෙන් එළවලු ඉල්ලගෙන, සමහර කඩවලට පයින් ඇවිදගෙන ගිහිල්ලා තමයි ඒ ආහාර පාන ගෙනල්ලා තියෙන්නේ. දවස් 27ක් 160කට උයනවා කියන්නේ මට නම් හිතා ගන්නවත් බැහැ. සමහරක් වෙලාවට අපේ ජීවිතවල ඔය තරම්ම නැති වුණත් පුංචි පුංචි දේවල් ඇති අපි අනිත් අය වෙනුවෙන් කරපු. මටත් ගොඩාක් බලපෑම් මගේ ජීවිතේට එක එක જાති අයගෙන් එල්ල වුණා. ඒගොල්ලන්ගේ සිතුම් පැතුම්, ඒගොල්ලෝ හරි වැරදි කියලා හිතපු දේවල් මගේ හිතට කාවත්තන්න, මගේ ජීවිතේට පළපදියම් කරවන්න ගොඩක් උත්සාහ දැරුවා.
මමත් ඒ වගේම කන්ෆියුෂන්ස් වලට ගියා මට මාව විශ්වාස කරගන්න බැරි වෙන තරමටම. මම බාහිරයෙන් ඉන්ස්පිරේෂන් හෙව්වා. මට බාහිරයේ අයව දැකලා මං කොහොමද මාව මොටිවේට් කරගන්නේ කියලා බැලුවා. අන්තිමට මං ටික ටික මගේ අතීතය බලනකොට මං තේරුම් ගත්ත දේ තමයි මගේ අතීතේ ඕන තරම් දේවල් තියෙනවා මට මාව ඉන්ස්පයර් කරගන්න. අනුන්ට උදව් කරපු දේවල්, මං මටම උදව් කරගත්ත හැටි, මං හිතට ධෛර්යය අරගෙන කරපු දේවල්. ඒ වගේ කොටාක් ඒවා අපේ ජීවිතවල හැංගිලා යටපත් වෙලා තියෙනවා. අනිත් අයගේ දේවල් ඔළුවේ පුරව ගත්තාම. ඉතින් මේ අද දවසේ මට ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ උනේ ඔයාව විශ්වාස කරන්න. Tamanට හරි කියලා හිතෙන දේ කරන්න බය වෙන්න එපා. ඒ දෙයින් කිසි කෙනෙකුට කරදරයක් වෙන්නේ නැත්නම් ඔයාව විශ්වාස කරලා ඔයාගේ ජීවිතේ ඉස්සරහට තියෙන අඩිය ඉස්සරහට තියන්න. තමන්ව කිසි කෙනෙක් එක්ක සංසන්දනය කරන්න යන්න එපා. ඔයා ඔයාටම ආවේනික වෙච්ච පුද්ගලයෙක්. ඔයා වගේ අය ඉන්නේ මේ මුළු ලෝකෙම ඔයා විතරයි. ඉතින් බලන්න කොයි තරම් වටිනවද කියලා ඔයාගේ සිතුම් පැතුම්, ඔයාගේ ශක්තිය, ඔයාට මේ ලෝකෙට දායාද කරන්න පුළුවන් දේ දායාද කරන්න පුළුවන් වෙන්නේ ඔයාටම විතරයි. පුංචියට හරි පටන් අරගන්න, තැවි තැවි ඉන්නවට වඩා නැගිට ගන්න. දැන් ඔයාට මේ වෙලාවේ ඔයාව විශ්වාස කරලා කරන්න පුළුවන් එකම දේ කෑමක් හදන එක කියමු. තේකක් ඔයා වෙනුවෙන් හදාගන්න එක කියමු. ඔයාගේ ඇඳුම් අල්මාරිය අස් කරන එක කියමු. ඒ ඕනෙම දෙයක් ඔයා ගැන තියෙන ලොකු විශ්වාසයකින් තනියම ඔයාට ඕනෙ විදිහට කරන්න පටන් ගන්න. ඔයාගේ ඇඳුම් අල්මාරිය ඔයාට ඕනෙ විදිහට වෙනස් කරන්න, ඕනෙ විදිහකට අස් කරන්න. ඔයා හදන කෑම බීම කාගේවත් රෙසිපි එකක් ෆලෝ කරන්න නැතුවට හිතෙන විදිහට හදලා බලන්න. මෙන්න මේ විදිහට කරන එකට අපි කියනවා එම්පවර්මන්ට් කියලා. අපි අපේ ජීවිතේ ටික ටික සුක්කානම අපේ අතට ගන්නවා. ආයෙත් දවසක හම්බ වෙලා ජීවිතේ තව ටිකක් ලස්සනට ඉස්සරහට යන්නේ කොහොමද කියලා කතා කරලා බලමු. අතට ගිහිල්ලා එන්න. සුබ දවසක්.